ඔන්න අද මම ගෙනල්ලා තියෙන්නේ මම සාමාන්‍යයෙන් කැම්පස් යන මගේ ඩේලි ව්ලොග් එකක්. එහෙනම් අද දවසේ ගෙවන විදිය බලමු. මේක තමයි අද මගේ අවුට්ෆිට් එක. එහෙනම් අපි ලේස්ති වෙලා කැම්පස් යමු. දැන් වෙලාව නම් උදේ 6:00 විතර වෙලා. අපිට මේ වෙලාවේ ටිකක් හයියෙන් වහිනවා. කැම්පස් යන්න කලින් අපේ ගෙදර ඉන්නවා කුරුල්ලෝ. අපි ඇති කරන කුරුල්ලෝ නෙවෙයි, එයාලා උදේට එනවා, ඇවිල්ලා කෑ ගහනවා කන්න දෙනකම්. අපේ කැම්පස් එක පටන් ගන්නෙ 9ට. මම 8:45ට මාතරට යන්න අකුරැස්සෙන් බස් එකේ නැගලා දැන් යන ගමන් තමයි ඉන්නේ. ඔන්න මම දැන් මාතරට ආවා. එහෙනම් ඉතින් අපි කැම්පස් එකට යමු. ඔන්න මම දැන් ඉන්නේ කැම්පස් එකේ. එහෙනම් ටයිම් ටේබල් එක බලලා අද අපිට තියෙන හෝල් එකට යමු. අද හෝල් ප්‍රශ්නයක් තියෙන නිසා අපේ හෝල් එක සිලෙක්ට් කරලා තිබුණ නෑ. එතකන් අපි ලැබ් එකට වෙලා හිටියා. අපිට 12ට ඉන්ටර්වල් එකක් දෙනවා ලන්ච් බ්‍රේක් එක ගන්න. එතකන් අපි වෙන හෝල් එකක ඉඳලා ඊට පස්සේ හවස ලෙක්චර්ස් තිබුණේ තව හෝල් එකක අපිට. මගේ බර්ත්ඩේ එක තිබුණා මේ වීක් එකේ. දවසක් දෙකක් විතර පරක්කු වෙලා. ඒ වුණාට බර්ත්ඩේ එක දවසේ කැම්පස් තිබුණේ නැති නිසා අද මම කැම්පස් එකේ යාළුවන්ට පොඩි පාටි එකක් දෙන්න කියලා හිතුවා. මම ඇවිල්ලා අයිස්ක්‍රීම් අරගෙන එයාලට දෙන්න හිතුවා. මට ඊට පස්සේ වීඩියෝස් මුකුත් ගන්න වුණේ නෑ. ඊට පස්සේ ඉතින් අපිට ලෙක්චර්ස් ඉවර වෙද්දී තුනහමාර හතර වගේ වෙනවා. අද ලෙක්චර්ස් ඉවර වෙද්දී 4 වගේ වුණා. එහෙනම් ඉතින් දැන් මම ගෙදර යනවා. එහෙනම් ඉතින් අදට ව්ලොග් එක ඉවරයි. හැමෝම පරිස්සමෙන් ඉන්න. එහෙනම් මං ගිහින් එනවා. බයි බයි.